ඉතින් හැමෝටම වටින කියන පණිවිඩයක් දෙන්න තමයි ලෑස්ති. ඉතින් රොඩෙක්ස් මූවර්ස් ඔයාලා හැමෝම දන්නවා අපි තැනකින් තැනකට මාරු වෙනකොට, එතකොට අලුත් තැනකට අපි බඩු ගෙනියනකොට ගොඩක් අපි එකතු කරගත්ත දේවල් හරි පරිස්සමට ගෙනියන්න ඕන. ඒ දේවල් හරි පරිස්සමට ආපහු අපි අලුතෙන් තැන තියන්න ඕන. ඉතින් මේ හැම දෙයකටම ඒකට එක්ස්පර්ට් කෙනෙක් ඕන. ඉතින් මට හම්බුණා රොඩෙක්ස් මූවර්ස්. ඉතින් මේ පහලින් තියෙනවා කන්ටැක්ට් නම්බර් එක, ඔයාලා කතා කරන්න. මම ගැරන්ට් කරනවා, මං විශ්වාසවන්තව කියනවා, මේ ඇවිල්ලා සුපිරිම සෙට් එකක්, සුපිරිම වැඩ, සුපිරියටම වැඩේ කරනවා. මොකද මම කතා කරේ රෑ උදේ 7 වෙද්දින් ඇවිල්ලා 10 වෙද්දින් සම්පූර්ණ ලොකු ගෙදරක තිබ්බ බඩු ටිකක් ආපහු අලුත් ගෙදරකට ගෙනල්ලා ලස්සනට ඒ විදිහටම තියලා එයාලා හරි පරිස්සමට තියලා මට බාර දුන්නා. ඉතින් ඒකට හරිම සතුටුයි සහ මම එයාලට thanks කරනවා. ඉතින් ලංකාවේ ඕනම තැනක අපි කියමු කොළඹ විතරක් නෙවෙයි, නුවර, නුවරඑළිය, අනුරාධපුරේ, ජැෆ්නා මේ හැම තැනකම ඔයාලට මොනවා හරි මූව් කරගන්න තියෙනවා නම් ගෙදර තියෙන බඩු, කඩේක, ෂොප් එකක, මේ හැම තැනකම ඕන තැනක තියෙන ඕනම ගෘහ භාණ්ඩ ඕනම දෙයක් මූව් කරගන්න ඕන නම් කතා කරගන්න මේ තියෙන මේ කන්ටැක්ට් නම්බර් එකට. විශේෂයෙන්ම තමයි අනිත් තැන් වලට වැඩිය ගාන අඩුයි. එහෙනම් thank you.